සුබදසක් ඔයාලා හැම දිනෙකටම ගොඩක් සතුටින් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙන්න මේ විදිහේ countdown effect එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් countdown එකක් ගැන කතා කරද්දී countdown එකක් අපිට ගොඩක් පහසුවෙන් use කරන්න පුළුවන් live stream එකකට. ඉතින් ඔයාලා දැකලා ඇති සාමාන්‍ය live stream එකක් පටන් ගන්න කලින් starting soon screen එකක් යනවා. ඉතින් මේකෙදි countdown එකක් තියෙනවා. උදාහරණයක් විදිහට විනාඩි 5න් පටන් අරගෙන ඒක ටික අඩු වෙලා 0 වුණාට පස්සේ තමයි live එක පටන් ගන්නෙ. ඉතින් ඔයාලට ඒ විදිහේ countdown එකක් ගොඩක් පහසුවෙන් create කරගන්න පුළුවන් Adobe Premiere වලින් පුංචි steps ටිකක් use කරලා. ඉතින් ඒ ගැන තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක බලන්න කලින් අනිවාර්යෙන්ම අපිව subscribe කරන්න කියන හේතුව තමයි මේ වෙද්දි 150කටත් වැඩි පිරිසක් අපිව බලන්නේ අපිව subscribe නොකර. ඉතින් subscribe කරාට කිසි පාඩුවක් වෙන්නේ නැහැ. ගොඩක් educational tutorials අපේ channel එකෙන් බලන්න පුළුවන්. Adobe Premiere, Adobe Audition, Filmora, Photoshop, DaVinci Resolve, එතකොට Microsoft Office, YouTube ගැන මේ වගේ ගොඩක් tutorials අපි ළඟ තියෙනවා. ඉතින් වැඩි කතා නැතුව යමු අද episode එකට. මම SG Fernandes. right මම මේ විදිහට Adobe Premiere software එක open කරගෙන තියෙනවා. ඉතින් මේ වැඩේ මේ විදිහටම කරන්න පුළුවන් Adobe Premiere වලින් විතරයි. ඉතින් අනිත් softwares වල මේ steps ටික වෙනස් වෙනවා. ඉතින් Premiere පාවිච්චි කරන කෙනෙකුට ගොඩක් ලේසියෙන් මේ වැඩේ කරගන්න පුළුවන්. right මේ වැඩේ කරන්න කලින් මම මේකට video clip එකක් import කරගන්නවා මෙන්න මේ විදිහට. right ඊට පස්සේ මම කරන්නේ මේක highlight කරලා මට මේ audio එක ඕන නෑ. ඒක නිසා මම කරන්නේ control L press කරලා මගේ මේ audio එක delete කරගන්නවා. right මගේ මේ clip එක විනාඩි 5ක් තියෙනවා. විනාඩි 5ක countdown එකක් තමයි මට හදාගන්න ඕන. අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. මම මුලින්ම කරන්නේ මගේ project panel එකට යනවා. ගිහිල්ලා මේ විදිහට හිස් තැනක right click කරනවා. right click කරාට පස්සේ ඔයාලට මෙතන new item කියලා option එකක් බලා ගන්න පුළුවන්. මේකේ ඔයාලට මෙතන පහතින් බලා ගන්න පුළුවන් transparent video කියලා එකක්. මම මේක select කරනවා. right ඒ option එක select කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ window එකක් open වෙනවා. මේ window එක ඔයාලට පේනවා ඇති දැනට ඔයා create කරන් ඉන්න sequence එකේ resolution එක බලා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට මෙතන මගේ තියෙන 4K resolution file එකක්. ඉතින් ඔයා HD කරනවා නම් මෙතන 1920 1080 කියලා තමයි සඳහන් වෙන්නේ. ඉතින් මෙතනදී අපේ sequence එකේ resolution එක ලොකු අවුලක් වෙන්නේ නැහැ. හැබැයි මෙතනදී අවුලක් වෙනව නම් වෙන එකම දේ තමයි අපේ sequence එකේ FPS එක. ඉතින් මගේ මේ sequence එකේ FPS එක තියෙන්නේ 25 FPS. ඉතින් අනිවාර්යෙන් ඔයා මේ විදිහට transparent video එකක් create කරද්දී මතක තියාගන්න ඔයාගේ sequence එක create කරලා තියෙන්නේ 25 නම් මෙතනින් 25 තෝරන්න, 24 නම් මෙතනින් 24 තෝරන්න. නැත්නම් ඔයාගේ 60 FPS වගේ නම් දීලා තියෙන්නේ මේ drop down එකෙන් 60 FPS තෝරන්න මතක තියාගන්න. මොකද ඔයාගේ sequence එකට match නොවන transparent video එකක් create වුණොත් අපේ මේ timer එක හරියට create වෙන්නේ නැහැ. right මගේ sequence එක 25 fps. ඉතින් ඒක නිසා මම මේ window එක මේ විදිහට okay කරනවා. right ඊට පස්සේ අපිට project panel එකේ මේ විදිහට transparent video එකක් බලා ගන්න පුළුවන්. මම කරන්නේ මේ video එක drag and drop කරනවා මගේ timeline එකට මේ විදිහට. right ඊට පස්සේ මම කරන්නේ මගේ ඒ transparent video එක මෙන්න මේ විදිහට video එකේ අගට ගිහිල්ලා ඒක resize කරගන්නවා මගේ යටින් තියෙන clip එකේ ප්‍රමාණයට. right මේ විදිහට resize කරගත්තා. ඊට පස්සේ මම මේක ටිකක් විතර scale එක වෙනස් කරගන්නවා මේ track එකේ. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ keyboard එකේ alt එක press කරන්න. කරලා ඔයාලට scale කරන්න අවශ්‍ය track එකට යන්න ගිහිල්ලා scroll wheel එක කරකවන්න. right ඊට පස්සේ මම කරන්නේ මගේ මේ video එක ටිකක් මට පැටලෙනවා උඩ clip එකත් එක්ක. ඉතින් ඒක නිසා මම මේක right click කරනවා. right click කළා මෙතන labels යනවා. labels වලින් මෙතන මම mango කියන color එක දානවා. right දැන් මේ mango color එකෙන් තියෙන්නේ මගේ video එක ඊට උඩින් තියෙන transparent video එක. right ඊට පස්සේ මම කරන්නේ මම යනවා effect වලට. effect කියන panel එක වාගේ interface එකේ නැත්තම් ඔයාලට කරන්න තියෙන්නේ window වලට යන්න. window වලට ගියාට පස්සේ මම මේ කතා කරන හැම panel එකක්ම බලා ගන්න පුළුවන්. මෙතන effect කියන එක තෝරලා ඔයාලට පුළුවන් effect panel එක ගන්න. ඊට පස්සේ මම මෙතන search කරන section එකේ search කරනවා time code කියලා. right time code කියලා search කරාට පස්සේ ඔයාලට මේ විදිහේ effect එකක් බලා ගන්න පුළුවන්. මම මේක select කරලා ඒක drag කරගෙන ඇවිල්ලා මගේ transparent video එකට දානවා. මතක තියාගන්න අපේ යටින් තියෙන video එකට නෙමෙයි අපි add කරගන්නේ transparent video එකට. මෙතනදී මගේ යටින් තියෙන video එක මේ වැඩේට ලොකුවට අදාළ නැහැ. නමුත් මේ වැඩේ ලස්සන කරගන්න ඕන නිසා තමයි මම background video එකක් use කරන්නේ. ඔයාලට පුළුවන් ඔයාගේ background එකට ඕනම video එකක් use කරන්න. right ඊට පස්සේ මම කරන්නේ මගේ මේ transparent video එක select කරලා මම යනවා effect control
control වලට effect control panel එකක් නැත්නම් ඔයාගේ interface එකේ ඒකත් ඔයාට window වලින් අරගන්න පුළුවන්. right ඊට පස්සේ මම මේ විදිහට පහතට scroll කරනවා. scroll කරාට පස්සේ මේ තියෙන මගේ time code කියන effect එක. මෙතන පුංචි වෙනස්කම් ටිකක් කරන්න වෙනවා. ඒකට හේතුව තමයි ඔයාලට පේනවා ඇති මෙතන random time එකක් තියෙන අපිට ඕන time එක නෙමෙයි මෙතන තියෙන්නේ. right මම මුලින්ම කරන්නේ මෙතන time code එකේ යටතේ ඔයාලට position කියලා එකක් බලා ගන්න පුළුවන්. මම මේ position කියන values වෙනස් කරලා අපිට පුළුවන් මේක screen එකේ කැමති section එකකට ගේන්න. මම මේ විදිහට center එකට ගේනවා. ඊට පස්සේ ඔයාලට මෙතන size කියන value එක වෙනස් කරලා ඔයාලට පුළුවන් මේ time code එකේ size එක හදාගන්න. මම මේ විදිහේ size එකකට ගේනවා. ඊට පස්සේ ඊට පහතින් ඔයාට opacity කියලා option එකක් බලා ගන්න පුළුවන්. මේකෙන් ප්‍රධාන වශයෙන්ම කරන්නේ මම මෙතන value එක වැඩි කරලා පෙන්නන්න. ඔයාලට පේනවා ඇති මේ time එක පිටිපස්සෙන් කළු පාට කොටුවක් තියෙනවා. මේ කළු පාට කොටුව ඕන නම් ඔයාට පුළුවන් මේ opacity එක 100% ගේන්න. මේ කොටුව ඕන නැත්නම් ඔයාට පුළුවන් මේ opacity එක 0 type කරලා මේක 0 කරගන්න. right මම මේ විදිහට 0 කරගත්තා. ඊට පස්සේ ඔයාට මේ විදිහට check box එකක් බලා ගන්න පුළුවන්. මේක off කරලා ඔයාට පුළුවන්. ඔයාට පේනවා මේ time එකේ මෙන්න මේ විදිහේ symbol එකක් තියෙනවා. මේක නැති කරගන්න. මම මේ check box එක off කරනවා. ඊට පස්සේ ඔයාට පේනවා ඒ symbol එක නැති වෙලා ගියා. right ඊට පස්සේ තමයි වැදගත්ම settings ටික. මෙතන පළවෙනි setting එක ඔයාට බලා ගන්න පුළුවන් format කියලා. මෙතන format එක එන default එක තියන්න. ඒ කියන්නේ SMPTE කියන එක තියන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් time code source කියලා එකක්. මේක media කියන එකේ තියෙන්නේ. මේ drop down එක select කරලා මේක generate කියන එකට වෙනස් කරන්න. right ඊට පහතින් ඔයාලට බලා ගන්න පුළුවන් time display කියලා එකක්. මේක ටිකක් වැදගත්. ඔයාලට මතක ඇති මම මේ sequence එකේ FPS එකක් ගැන කතා වුණා. මගේ මේ sequence එක තියෙන්නේ 25 FPS. ඉතින් ඒක නිසා මට අවශ්‍යයි මේ time display කියන එක change කරගන්න. මෙතන drop down එක select කරලා මම මෙතන 25 එක select කරනවා. මෙතන 25 නැතුව මම වෙන option එකක් තේරුවොත් මගේ මේ timer එක ටිකක් අවුල් යනවා. ඒ කියන්නේ හරියට මේ තප්පර විනාඩි වැඩ කරන්නේ නැහැ. සමහර වෙලාවට delay වෙන්න පුළුවන් මේ වගේ ප්‍රශ්න එනවා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම ඔයාගේ sequence එක 60 fps නම් මෙතන 60 තෝරන්න, 24 නම් 24 තෝරන්න. මගේ මෙතන 25 නිසා මම 25 fps එක තෝරනවා. right ඊට පස්සේ කරන්නේ මම මේ විදිහට play head එක මුලටම drag කරන් එනවා. අපි බලමු මුලින් ඉඳලා හරියට පටන් ගන්නවද කියලා. මම මේක play කරනවා. ඒ වගේම ඔයාලට පේනවා ඇති අපේ මේ time එකේ values ගොඩක් තියෙනවා. මෙතන අවසානයේට තියෙන්නේ milliseconds, ඊට පස්සේ seconds, ඊට පස්සේ minutes, ඊට පස්සේ hours. ඉතින් අපිට මෙච්චර අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ මැද තියෙන දෙක. ඒ කියන්නේ විනාඩි සහ තප්පර කියන දෙක. ඉතින් මට අවශ්‍යයි මේ දෙකම remove කරගන්න. ඒ කියන්නේ පැය සහ milliseconds අයින් කරගන්න. ඒකට මම කරන්නේ නැවතත් යනවා effect එකට. effect එකට ගිහිල්ලා මම මෙතන search කරනවා crop effect එක. right මම මේ විදිහට crop කියලා type කරාට පස්සේ ඔයාලට මේ විදිහට crop එක බලා ගන්න පුළුවන්. මම මේක drag and drop කරනවා මගේ transparent video එකට. ඊට පස්සේ මම කරන්නේ effect control වලට එනවා නැවතත් මේ විදිහට පහතට scroll කරාට පස්සේ ඔයාලට මෙතන crop එක බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මෙතන values වෙනස් කරලා මේ crop එක හදා ගන්න. නමුත් ඊට වඩා lazy මම මේ විදිහට crop කියන effect එක select කරනවා. select කරාට පස්සේ ඔයාලට program monitor එකේ මේ විදිහට blue box එකක් බලා ගන්න පුළුවන්. මේ blue box එකේ මෙන්න මේ points වලට ඇවිල්ලා අපිට පුළුවන් මෙන්න මේ විදිහට crop කරගන්න. මට මේ dot එකත් අවශ්‍ය නැහැ. right ඊට පස්සේ මම මේ පැත්තත් මෙන්න මේ විදිහට crop කරගන්නවා. ඒ වගේම තමයි ඔයාලට program monitor එක මේ විදිහට zoom කරලා ඔයාලට පුළුවන් මේක හරියටම position කරගන්න. right ඊට පස්සේ මම නැවතත් මගේ program monitor එක වෙනස් කරනවා fit කියන option එකට. right අපි මේ විදිහට play කරලා බලමු දැන්. දැන් ඔයාලට පේනවා ඇති seconds සහ minutes කියන values දෙක විතරයි තියෙන්නේ. ඒ වගේම තව පුංචි අවුලක් තියෙනවා. අපි count down එකක් ක්‍රියේට් කරගන්න හැදුවේ. හැබැයි මෙතන තියෙන count up එකක්. අපිට සිද්ධ වෙනවා මේක පුංචි වෙනසක් කරලා count down එකක් කරගන්න. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ transparent video එක select කරලා ඒක right click කරන්න. right click කරාට පස්සේ මේ විදිහට next කියලා option එකක් බලා ගන්න පුළුවන්. මේක select කරන්න. ඊට පස්සේ එන window එකට ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. නැත්නම් මේ විදිහටම okay කරන්න. ඊට පස්සේ මම මේ next වෙච්ච click එක නැවතත් select කරලා ඒක right click කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතන speed and duration බලා ගන්න පුළුවන්. මේක select කරන්නත් පුළුවන්. නැත්නම් ඔයාගේ clip එක select කරලා Control R press කරන්න. එහෙම කළත් ඔයාට speed and duration window එක ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මෙතන reverse speed කියලා tick එකක් on කරන්න තියෙනවා. මම මේක select කරලා මේ window එක okay කරනවා. ඊට පස්සේ අපි play head එක මුලට අරන් ගිහිල්ලා බලමු.
දැන් මට පේනවා ඇති 4:59න් පටන් ගන්න අපේ මේ සම්පූර්ණ ඩියුරේෂන් එක උනේ 5ක්. මෙන්න මේ විදිහට 4:59න් පටන් අරගෙන මේක ටිකෙන් ටික අඩු වෙලා 0 එකට එනවා. ඒ වගේම තමයි ඔයාට අවශ්‍ය වුණොත් මේ ටයිම් එකේ කලර් එක වෙනස් කරගන්න. ඒකට ඔයාට කරන්න තියෙන්නේ නැවතත් ඉෆෙක්ට් වලට යන්න. ඉෆෙක්ට් වලට ගිහිල්ලා සර්ච් කරන්න tint කියලා. TINT. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ ඉෆෙක්ට් එකක් බලා ගන්න පුළුවන්. මේ ඉෆෙක්ට් එක සිලෙක්ට් කරලා ඩ්‍රැග් කරන්න ඔයා නෙස්ට් කරපු ක්ලිප් එකට නැත්නම් අපේ ටයිම් එක තියෙන ක්ලිප් එකට. ඊට පස්සේ ක්ලිප් එක සිලෙක්ට් කරලා යන්න ඉෆෙක්ට් කන්ට්‍රෝල් එකට. මේ තියෙන අපේ tint ඉෆෙක්ට් එක. මෙතන අපේ ටයිම් එක සුදුනේ. ඉතින් ඒක නිසා මෙතන සුදු පාට කලර් බොක්ස් එක සිලෙක්ට් කරන්න. මම විතර සිලෙක්ට් කරනවා. ඊට පස්සේ අපි මේ වගේ කලර් එකක් දෙමු. දීලා මම මේ වින්ඩෝ එක ඕකේ කරනවා. දැන් ඔයාලට පේනවා ඇති අපිට කලර් එකක් චේන්ජ් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි countdown effect එකක් Adobe Premiere වලින් ඉතාමත් සරලව create කරගන්නේ. ඒ වගේම තමයි ඔයා දන්න වෙනත් ක්‍රම තියෙනවා නම් අනිවාර්යෙන්ම ඒ ගැන අපි comment section එකෙන් කතා කරමු. ඉතින් subscribe කරේ නැත්නම් අපිව subscribe කරලා එකතු වෙන්න bell icon එක press කරලා all කියන option එක දාගත්තොත් අපි කරන videos හැම එකක්ම ඔයාලට නොවරදවාම බලන්න පුළුවන්. ඉතින් අයිතලු tutorial එකක් අරන් මේ බලාපොරොත්තු වෙන්න මම sign out වෙනවා. මම ස්ටීෆන් ඇන්ඩර්ස්. ඔයාලා හැමදෙනෙක්ටම සුබම සුබ දවසක්.